ආයුබෝවන්, welcome to Kandy Property. ඔන්න ඉතින් අද වෙලාව වෙනුවෙන් අරන් ඇවිල්ලා තියෙනවා වර්ග අඩි 4900කින් සමන්විත අංග සම්පූර්ණ දෙමහල් නිවසක් පිළිබඳව විස්තරයක්. මුදල් හදිසි අවශ්‍යතාවයකට ඉතාම ඉක්මනින් අලෙවි කටයුතු සිදු කරන දීපලක් තමයි මේ. මේ වටිනා කියන දේපළ පිහිටලා තියෙන්නේ කිරිබත්ගොඩ ප්‍රදේශයේ. කිරිබත්ගොඩ නගර මධ්‍යයටම නිවසේ ඉඳලා තියෙන්නේ කිලෝමීටර් එකයි මීටර දෙසීයක වගේ දුරක්. නිදන කාමර පහකින් වගේම බාත්රූම් දෙකකින් සමන්විතයි මේ නිවස. ඒ වගේම ආලින්දයේ කොටසක්, කෑම කාමරයක්, පෑන්ට්‍රි ඒරියා එකක් සමග CCTV camera පද්ධතියකින්ද සමන්විත අංග සම්පූර්ණ නිවසක් තමයි මේ. නගර ආසන්නව පිහිටියා වුවද නිදහස් නිഷ്කලංක පරිසරයක් තියෙනවා වගේම තමයි අලංකාර උද්‍යානයකින්ද සමන්විතයි මේ වටිනා කියන දේපළ. කිරිබත්ගොඩ විහාර මහාදේවී විද්‍යාලයට කිලෝමීටර 1යි. ඒ වගේම එඬේරමුල්ල නගරයට මීටර 500යි. රජයේ පාසල්, පුද්ගලික පාසල්, ඒ වගේම රජයේ බැංකු, පුද්ගලික බැංකු, සුපර් මාකට් ඇතුළු සියලුම නාගරික පහසුකම් අතේ දුරින් තමයි පිහිටලා තියෙන්නේ. රජයේ රෝහල් වගේම පුද්ගලික රෝහල්ද මේ දේපළ ආසන්නයේම පිහිටලා තියෙනවා. පිරිසුදු සින්නක්කර ඔප්පු සහිත පොච්ච 23ක භූමියකින් සමන්විත මේ වටිනා කියන දේපළ ඔයාට මිලදී ගැනීමේ හැකියාව තියෙනවා ලක්ෂ 485ක මුදලකට. ඉතින් මේ මිල ගණන අවසාන මිල ගණන් නොවේ. ඔයාට පුළුවන් මේ මිල ගණන් තවදුරටත් සාකච්ඡා කරගන්න දේපළ පරීක්ෂා කිරීමෙන් පසුව ඔයාට කරන්න තියෙන්නේ මේ තිරේ දිස්වන අංකයට දැන්මම දුරකථන ඇමතුමක් දීලා දිනයක් වේලාවක් වෙන් කරගෙන පරීක්ෂා කරලා මිල ගණන් සාකච්ඡා කර ගැනීමකින් අනතුරුව මේ වටිනා කියන දේපළේ හිමිකාරීත්වය ඔයාගේ කරගන්න එක. එහෙනම් මේ වගේම තවත් අලුත් වීඩියෝ එකක් අරගෙන නැවත ඔයාලව හමු වෙන බලාපොරොත්තු වෙන් අදට අපි ඔයාලගෙන් සමුගන්නවා. පරිස්සමෙන් ඉන්න හැමදෙනාම ගිහින් එන්නම්. සුබ දවසක් සියලුම දෙනාට.